ඔයාගේ WhatsApp එකත් හැක් වෙලාද? ඔයා දැන්ම මෙන්න මේ සෙටින් එක ඔන් වෙලාද කියලා ගිහින් බලන්න. මුලින්ම ඔයාලගේ WhatsApp එකට යන්න. WhatsApp එකට ගිහිල්ලා ඉවර වෙලා මෙන්න මේ උඩ තියෙන තිත් තුන ඔබන්න. ඔබලා මෙන්න මේ සෙටින් කියන එක ඇතුළට යන්න. සෙටින් කියන එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට මෙතන පේනවා ප්‍රයිවසි කියලා සෙටින් එකක් තියෙනවා. අන්න ඒක ඇතුළට යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට ආවහම තියෙනවා ඇඩ්වාන්ස් කියන සෙටින් එක. අන්න ඒක ඇතුළට ඔයාලා යන්න. ඒක ඇතුළට ගියාට පස්සේ මෙතන පල්ලෙහා තියෙනවා ස්ට්‍රික්ට් ඇකවුන්ට් සෙටින් කියලා. අන්න ඒකට යන්න. මේ ස්ට්‍රික්ට් ඇකවුන්ට් සෙටින් කියන එක ඇතුළට ගියාට පස්සේ මෙන්න මේ විදිහට පෙන්නනවා. මේකේ ඔයාලා next කියන එක ඔබලා ඉස්සරහට යන්න. මේ next කියන එක ඔබලා ඉස්සරහට ගියාට පස්සේ මෙන්න මේ විදිහට එකක් එනවා. මේක ඔයාලා පල්ලෙහාට එන්න. පල්ලෙහාට ඇවිල්ලා මෙන්න මේ turn on කියන එක ඔබන්න. Turn on කියන එක එබුවට පස්සේ මෙන්න මේ විදිහට එනවා උඩ පොප් අප් වෙලා සෙටින් එක. ඒකේ turn on කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලගේ ස්ට්‍රික්ට් ඇකවුන්ට් සෙටින් ඔන් වුණා. ස්ට්‍රික්ට් ඇකවුන්ට් සෙටින් ඔන් වුණාට පස්සේ ඔයාලට කිසිම හැකර් කෙනෙක්ගේ මේ ඇකවුන්ට් එකට ඇතුල් වෙන්න බැරි වෙන්න අධි ආරක්ෂිත සිකියුරිටි මේක ඔන් වෙනවා. හරි. ඔයාලට තවත් මේ වගේ වීඩියෝ ඕන නම් අනිවාර්යෙන් පහළින් කමෙන්ට් කරන්න. තව දවසක හමු වෙන බලාපොරොත්තු වෙන මම සමුගන්නවා. ඔයාලට සුබ දවසක්.